සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට මයික් ශිතුලි පෙන්වන්න ඕනේ. සෝයා මීට් වලින් බිරියානි එකක් හදාගන්න කොහොමද කියලා. අපි මුලින්ම බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. මුලින්ම අවශ්‍ය කරන බාස්මති හාල් ග්‍රෑම් 400. ඊළඟට අවශ්‍ය කරන සෝයා මීට් ග්‍රෑම් 100. ඊළඟට මම ලෑස්ති කරලා තියෙනවා ඉඟුරු සුදු ලුණු පේස්ට් එකේ මේසෙදි දෙක තුන. රට ලුණු ගෙඩියක්. තක්කාලි ගෙඩියක්. ඊළඟට මම ලෑස්ති කරලා තියෙනවා වියලි කජු ග්‍රෑම් 50. යෝගට් මී කිරි ග්‍රෑම් 75. හමු මිරිස් කරලා චොප් කරගත්තු පාස්ලි කොළ හෝ කොත්තමල්ලි කොළ. ඊළඟට මම ලෑස්ති කරලා තියෙනවා බිරියානි මික්ස් එකෙන් මේසෙන්ද දෙකක් විතර. ගම් මිරිස්සට තේ හැඳ. මිරිස් කුඩු තේ හැඳ. ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට. කහ කුඩු තේ හැඳ. සහ බටර් ග්‍රෑම් 100. මේ බටර් වෙනකොට එළඟ තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේ බිරියානි එක හදාගන්නේ කියලා. මුලින්ම හාල් ටික හොඳට හොදගෙන ඊට පස්සේ මේ හාල් ටික පෙඟෙන්න තියාගන්න ඕන විනාඩි 10ක් 15ක් විතර. මේ වගේ පෑන් එකකට තෙල් ටිකක් දාන්න. තෙල් ටික රත් වෙනකොට වියලි කජු ටික වන්නම් පාටට පොඩ්ඩක් බැද ගන්න ඕනේ. මේ වගේ රන්නම් පාට වෙනකොට කජු ටික ලිපෙන් බා ගන්න ඕනේ. හාල් ටික පෙඟෙනකම් අපි දැන් බලමු කොහොමද මේ සෝයා මීට් එක හදාගන්නේ කියලා. මේ වගේ භාජන ලිපේ තියාගන්න. ඒකට මම බටර් කෑල්ල දාගෙන හොඳට රත් කරගන්න ඕනේ. බටර් ටික හොඳට රත් වෙනාට පස්සේ ඊට පස්සේ මම මුලින්ම ලුණු ටික දාගන්න. මේ වගේ ගන්න ලුණු ටික ෆ්‍රයි වුණාට පස්සේ ඊට පස්සේ මම දාගන්න ගම් මිරිස් ටික. ඊට පස්සේ මම ඒකට දාගන්න අමු මිරිස් සහ තක්කාලි ටික. තක්කාලි ටික මේ විදිහට විනාඩි 2ක් විතර කුක් කරගත්තා පස්සේ ඊට පස්සේ මම දාගන්න ඉඟුරු සුදු ලුණු පේස්ට් එක. මේ වගේ හැදීගෙන එනකොට ඊට පස්සේ මම දාගන්න ආකුඩු මිරිස් කුඩු සහ ලුණු කුඩු. මේ විදිහට හොඳට කලවම් කරගත්තා පස්සේ ඊට පස්සේ මම මේක දාගන්න බිරියානි මික්ස් එක අවශ්‍ය ප්‍රමාණයට. ඊළඟට මම මේකට එකතු කරනවා යෝගට් එක. මම තව මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. මේ විදිහට සේරම දේවල් ටික කලම් කරගත්තා පස්සේ ඊට සඳහා ගන්න සෝයා මීට් ටික. මේ විදිහට සෝයා මීට් ටික දාගන්න මේක අඩු ගින්දර විනාඩි 10ක් විතර දති ක්‍රීම් එකක් ගන්නට එනකන් හදා ගන්න ඕනේ. සෝයා මීට් එක හදනකන් ඊළඟට මම වතුර ටික රත් කරගන්නවා. බත් එක හදා ගන්න. මේ වතුර රත් කරගන්නකොට මේකට ලුණු කුඩු ටිකක් දාගෙන රත් කරගන්න ඕනේ. වතුර උතුරනකොට මම කලින් පෙඟෙන්න තියාගත්ත හාල් ටික දාගෙන මේ හාල් ටික තඹ ගන්නවා 180ක් විතර එනකම්. විනාඩි 5ක් 6ක් විතර තඹ ගන්නකොට බත් එක 180ක් විතර බත් අර ටික තැම්බිලා තියෙන්නේ. දැන් මම මේක පෙරා ගන්නවා.
soya meat එක මේ ගාන හිදුනේ කොට. දැන් මම මේක බත් එක්ක කලවම් කරන්න යන්නේ. මේ වගේ භාජනයක් කරගන්න. ඒකට මම මුලින්ම අඩියටම දාගන්නවා. අවශ්‍ය ප්‍රමාණයට soya meat ටික. ඊට පස්සේ soya meat එක මේ විදිහට තඹගත්ත බත් ටික මේ විදිහට දාගන්නවා. මේ විදිහට බත් ටික දාගත්ත පස්සේ ඊට පස්සේ මේක උඩින් දාගන්නවා. මේ විදිහට චොප් කරගත්ත පාස්ලි කොළ එහෙම නැත්නම් කොත්තමල්ලි කොළ. ඊට අමතරව මේ විදිහට කජු ටිකක් දාගන්නවා. මේ විදිහට මුඩිය වහගෙන ඊළඟට මේක අඩු ගින්දරේ විනාඩි 8ක් 10ක් විතර හොඳට කුක් කරගන්න ඕනේ. විනාඩි 10ක් විතර කුක් කරගත්ත පස්සේ ඊට මේ බත් එක මේ විදිහට විනාඩි 10ක් විතර නිවෙන්න තියාගන්න ඕනේ. විනාඩි 10කට පස්සේ දැන් මේ බත් එක මේ විදිහට කලවම් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි සෝයා මීට් වලින් බිරියානි එකක් හදාගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට වෙනසකටත් එක්ක මේ විදිහට බිරියානි එකක් හදලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනසු සුබ දවසක්.